අයිබෝන් කියලා පිළිගන්නවා SL99 YouTube channel එකකින් ගෙන අලුත්ම වීඩියෝ එකකට. ඉතින් අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ වෙබ්සයිට් එකක් එහෙමත් නැත්නම් බ්ලොග් සයිට් එකක් කරහා මුදල් උපයන විදිය. ඉතින් ඔයගොල්ලෝ දන්නවා වෙබ්සයිට් එකකින් මුදල් උපයන්න පුළුවන් ක්‍රම කීපයක් තියෙනවා. ඉතින් එකක් තමයි AdSense ලබා ගත්තට පස්සේ AdSense හරහා මුදල් උපයන්න පුළුවන්. ඒ වගේම AdSense වගේ තවත් වෙබ්සයිට් කීපයක්ම තියෙනවා ඇඩ් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ වෙබ්සයිට් හරහත් අපිට මුදල් උපයන්න පුළුවන්. ඉතින් මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන ක්‍රමය මේ ක්‍රම වලට වඩා ටිකක් වෙනස් ක්‍රමයක්. ඉතින් මූවී වෙබ්සයිට් එකක් උදාහරණයක් අරගෙන තමයි මම මේ ක්‍රමය ඔයගලන්ට පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඉංග්‍රීසි එහෙමත් නැත්නම් සිංහල ඕනම වෙබ්සයිට් එකකට ඕනම බ්ලොග් සයිට් එකකට මේ ක්‍රමය පාවිච්චි කරලා AdSense වලට අමතරව මේ ක්‍රමයට මුදලක් උපයා ගන්න පුළුවන්. Fantastic Beast The Crime of Grindelwald කියන මම ආසම ෆිල්ම් එක තමයි මම මේකට පාවිච්චි කරන්නේ අද. ඉතින් මම දැනටමත් මගේ වෙබ් පේජ් එක ඕපන් කරගෙන තියෙනවා. ඔයගලන්ට මම හිතනවා මේ වෙබ්සයිට් එකක් ඇති කියලා. නැත්තම් බොහොම පහසුවෙන් වෙබ්සයිට් එකක් හදාගන්න පුළුවන්. එහෙමත් නැත්තම් බ්ලොග් සයිට් එකක් හදාගන්න පුළුවන්. ඒ වගේම ඔයගලන්ට මිලදී ගත්ත ඩොමේන් එකක් තිබ්බත් නැතත් මේ ක්‍රමය පාවිච්චි කරලා මුදල් උපයන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට ඉස්සල්ලාම මගේ පේජ් එකේ මූවී එකේ නම ටයිප් කරගන්නවා. 2018 තමයි මේ මූවී එක රිලීස් වුණේ. ඉතින් මම මෙතන කලින් ලෑස්ති කරගත්ත ෆොටෝ එකක් තියෙනවා මේ මූවී එකේ. මෙතනින් මම ඇඩ් කියන තැනට ගිහිල්ලා මෙතනින් ඉමෝජි එකක් අප්ලෝඩ් කරගන්නවා. ඉතින් හරි මේ විදිහට මම මූවී එකේ ඉමේජ් එකක් අප්ලෝඩ් කරගන්නවා. ඊට පස්සේ මෙතනින් මම මේ මූවී එක ගැන කෙටි විස්තරයක් Google එකේම මම හොයාගත්ත විස්තරයක් මම කලින් ලෑස්ති කරගෙන තියෙනවා. මම ඒකත් මෙතනට පේස්ට් කරගන්නවා. හරි මේ විදිහට මූවී එකේ විස්තරය මම පේස්ට් කරගන්නවා. ඊට පස්සේ මම මෙතනින් ඩවුන්ලෝඩ් බටන් එකක් ඇඩ් කරගන්නවා. ඩවුන්ලෝඩ් බටන් එකක් ඔයගලන්ට Google එකට ගිහලා සර්ච් කරන්න පුළුවන්. ඩවුන්ලෝඩ් බටන් කියලා. ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මේ විදිහට ඩවුන්ලෝඩ් බටන් එකක්. ඉතින් ඩවුන්ලෝඩ් බටන් එක ටිකක් ලොකු වෙඩි මේක ටිකක් පොඩි කරගත්තා නම් හොඳයි. ඉතින් හරි මේ විදිහට මම ඩවුන්ලෝඩ් බටන් එක ටිකක් පොඩි කරගන්නවා. හරි ඔයගොල්ලන්ගේ බ්ලොගර් සයිට් එකේ එහෙම නැත්නම් වෙබ්සයිට් එකේ මූලිකම පියවර මේක තමයි. ඊට පස්සේ මම මෙන්න මේ වෙබ්සයිට් එකට යනවා. තවත් ටැබ් එකක් ඕපන් කරලා shortfly කියන වෙබ්සයිට් එක. ඉතින් මම මේකේ ලින්ක් එකක් දාලා තියන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. මෙතන ආපු ගමන් මෙතන රෙජිස්ටර් කියලා තියෙනවා මෙතන උඩ කොටසේ. ඉතින් පොඩි ෆෝම් එකක් තියෙන ඊමේල් එක දාලා රෙජිස්ටර් වෙන්න තියෙන්නේ. ඉතින් ඒකේ මම දැනටම රෙජිස්ටර් වෙලා තියෙන නිසා රෙජිස්ටර් කියන එක මට පෙන්වන්නේ නැහැ. ඉතින් මම මගේ ඩෑෂ්බෝඩ් එකට යනවා. ඉතින් මේ තියෙන මේ මාසේ මගේ earnings මේ මාසේ කිසිම earning එකක් නැහැ තාම මට. ඉතින් ඊළඟට මම කරන්නේ Fantastic Beast movie එකේ download link එක. ඒ කියන්නේ මේ විදිහට torrent link එක ගමුකෝ. තවත් ටැබ් එකක් ඕපන් කරලා මම මේ විදිහට torrent link එක download කරගන්න තැනට යනවා. දැන් කවුරු හරි මේ link එක දුන්නොත් එහෙම මේ link එක කෙලින්ම ක්ලික් කරපු ගමන් මෙතනට එන්නේ. ඉතින් මෙතනින් අපිට කෙලින්ම තියෙන්නේ download කරගන්න. ඉතින් මම මෙතන මේ link එක copy කරගන්නවා. මේ link එක copy කරගෙන මේ shortfly කියන site එකට ඇවිල්ලා මේකේ home page එකේ මෙතන තියෙනවා short link කියලා. මෙතනින් link එක paste කරලා මෙතන link එක short කරගන්න.
ෂෝට් කරගත්ත ලින්ක් එක ඒගොල්ලෝ මම මේ විදිහට කොපි කරගන්නවා. කොපි කරගෙන අපි ආපහු යනවා වෙබ්සයිට් එකට. ඉතින් මම මේ ලින්ක් එක මේ ඩවුන්ලෝඩ් බටන් එකට ඇඩ් කරගන්න යන්නේ දැන්. මෙතනින් පුළුවන් මේ ඩවුන්ලෝඩ් බටන් එකටම අපේ ලින්ක් එක ඇඩ් කරගන්න. හරි. ඉතින් මම මේක පැහැදිලි කරන්න ඕන හින්දා බොහොම සරලව කරේ. ඉතින් ඔයගලන්ට පුළුවන් ෆිල්ම් එක ගැන විස්තරයක් සිංහලෙන් එහෙමත් නැත්නම් ඉංග්‍රීසියෙන් ටයිප් කරලා දාලා ගොඩක් ලස්සනට මේ වැඩේ කරගෙන යන්න. ඉතින් මම මේ විදිහට ලින්ක් එක ඩවුන්ලෝඩ් බටන් එකට ඇඩ් කරගත්තට පස්සේ මේ පේජ් එක පබ්ලිෂ් කරනවා. හරි. පබ්ලිෂ් කරාට පස්සේ මේ විදිහට තමයි මගේ පේජ් එක පෙන්වන්නේ. ඉතින් අපි මෙතන ඩවුන්ලෝඩ් බටන් එක ක්ලික් කරලා බලමු. හරි. ඩවුන්ලෝඩ් බටන් එක ක්ලික් කරාට පස්සේ දැන් ඔයගොල්ලෝ e-money කරන කට්ටිය වගේම e-book පරිශීලනය කරන කට්ටිය නම් දන්නවා. ඒ වගේ ඒවා ඩවුන්ලෝඩ් කරගන්න යනවා නම් මේ වගේ වෙබ්සයිට් එකක් කරා ගිහලා අපිට ඇඩ් එකක් බලලා තමයි එන්න වෙන්නේ. අපේ අදාළ ඩවුන්ලෝඩ් එක කරගන්න. ඉතින් මේ විදිහට පොඩි ඇඩ් එකක් බලලා මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා වෙබ්සයිට් එක කරා පොඩි ඇඩ් එකක් බලලා තමයි එන්න තියෙන්නේ. ඉතින් මේකට අදාළ පියවර පොඩි කෙටි පියවර 3ක් විතර තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් නම් මේ පියවර 3 පැහැදිලි කරලා වෙනම පේජ් එකක් වෙබ්සයිට් එකේ හදාගන්න. ඒක ගොඩක් ඕගොල්ලන්ගේ වෙබ්සයිට් එක පාවිච්චි කරන අයට පහසුවක් වෙයි කියලා මම හිතනවා. ඉතින් මේ විදිහට ජෙනරේට් වෙනවා අපේ ලින්ක් එක. කනෙක්ෂන් කියන්නේ ඔයාලගේ කනෙක්ෂන් එකේ ස්පීඩ් එක ගොඩක් තියෙනවා නම් මේක ඉක්මනට යනවා. මගේ කනෙක්ෂන් එක පොඩ්ඩක් ස්ලෝ. හරි. මෙතන click to continue. මේ පියවර කිහිපයක් තියෙනවා. කියන්නේ පියවර 3ක් විතර තියෙන. ඉතින් මේ පියවර 3 පැහැදිලි කරන විදිහට ස්ක්‍රීන්ෂොට් දාලා හරි කමන්නේ. පැහැදිලි කරන විදිහට ඔයාලගේ වෙබ්සයිට් එකේ වෙනම එක පේජ් එකක් හදලා තිබ්බොත් ඔයාගේ වෙබ්සයිට් එකට එන ඕන කෙනෙකුට ඒ පේජ් එක බලලා මේක තේරුම් ගන්න පුළුවන්. ඉතින් මෙතන view generate link. මේක ක්ලික් කරගන්නවා. මේ විදිහට කෙටි පියවර 3කට පස්සේ කෙලින්ම එන ඔයගොල්ලන්ගේ මූවි එක ඩවුන්ලෝඩ් පේජ් එකට. ඉතින් මෙතනින් කෙලින්ම මූවි එක ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ. හරි. ඊට පස්සේ මම ආපහු යනවා ෂෝට් ප්ලයි කියන අපේ අර ලින්ක් එක ෂෝට් කරගත්ත මේ වෙබ්සයිට් එකට. ඉතින් ඒකේ ගිහිල්ලා ඩෑෂ්බෝඩ් එක බලනවා. මේක තමයි මගේ ඩෑෂ්බෝඩ් එක. මම මේක රීෆ්‍රෙෂ් කරගන්නවා. හරි. ඒක ඒ වෙලාවෙම අප්ඩේට් වෙන්නේ නැහැ. චූටි වෙලාවක් යනවා. ඉතින් මම මේ වීඩියෝ එක අවසානයේදී රීෆ්‍රෙෂ් කරලා ආපහු පෙන්නන්නම්. ඉතින් ඒ වෙලාවගෙම ඔයාලට මේ view එකයි ඒකට අදාළ earning එකයි count වෙනවා. ඉතින් මම මෙතන movie website එකක් පාවිච්චි කරේ උදාහරණයක් විදිහට විතරයි. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඕනම වෙබ්සයිට් එකක් මේ විදිහට හදාගෙන මුදල් උපයන තත්ත්වයට පත් කරගන්න. ඉතින් ඒක ඔයාලගේ දක්ෂතාවය මත තීරණය වෙනවා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා සිංහල වෙබ්සයිට් වලට AdSense හම්බෙන්නේ නැහැ. ඒකට සිංහල වෙබ්සයිට් වලටත් මේ ක්‍රමය පාවිච්චි කරන්න පුළුවන් මුදල් උපයන්න. ඒ වගේම තමයි මූවී ඩවුන්ලෝඩ් ලින්ක් එකට අමතරව ඔයගොල්ලන්ට පුළුවන් සිංහල සබ්ටයිටල් ඒ වගේම ඉංග්‍රීසි සබ්ටයිටල් සඳහාත් මේ විදිහට මෙතනින් අපි බලමු සිංහල සබ්ටයිටල් කියලා මේ විදිහට ටයිප් කරගන්නවා. ඒකවල සබ්ටයිටල් වලටත් මේ වගේ ඩවුන්ලෝඩ් බටන් එකක් ඇඩ් කරගන්නවා. මේ බටන් එකම හරිය නැත්නම් අපිට තව ඕන තරම් Google එකේ තියෙනවා ඩවුන්ලෝඩ් බටන් එකක් ඩවුන්ලෝඩ් කරලා මෙතනට ඇඩ් කරගන්න පුළුවන්. ඒ වගේම ඉංග්‍රීසි සබ්ටයිටල් ඒ වගේම සබ් ෆයිල් උනත් ඔයගලන්ට හදලා ඔයගලන්ගේ earning එක වැඩි කරගන්න පුළුවන්. මේ ඒ වගේම ඔයගලන්ටම කියලා movies website එකක් professional හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි AdSense හම්බෙනකන් ඔයගලන්ට මේ ක්‍රමය හරහා
මුදල් උපයන්න පුළුවන්. ඊට පස්සේ AdSense වලින් හම්බෙන මුදලයි මේ මුදල අමතර ආදායමක් බවට පත් කරගන්න පුළුවන් ඔයාලගේ වෙබ්සයිට් එකට. ඉතින් ඔයාලා දන්නවා දැනටමත් මූවිස් වලට ප්‍රසිද්ධ වෙබ් අඩවියක් තියෙනවා බයිස්කෝප් කියලා. ඉතින් ඒ වුණාට මේ බයිස්කෝප් කියන වෙබ් අඩවියේ සිංහල සබ්ටයිටල් නැති ෆිල්ම් මට ඕන තරම් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඉංග්‍රීසි සබ්ටයිටල්ම පාවිච්චි කරලා බොහොම පහසුවෙන් කෙටි කාලයක් තුල සිංහල සබ්ටයිටල් හදාගන්න. ඉතින් ඒ වගේම ඕගොල්ලන්ම නිර්මාණය කරපු සිංහල සබ්ටයිටල් මේකට අප්ලෝඩ් කරලා ගොඩක් ප්‍රොෆෙෂනල් විදියට ඕගොල්ලන්ට පුළුවන් මේ වෙබ්සයිට් එක පාවිච්චි කරන්න. ඉතින් ඒ වගේම තමයි ඉතින් මම මේක උදාහරණයක් විදියට ගත්තේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් කුකරි වෙබ්සයිට් එහෙම නැත්නම් වෙන ඕනම ටියුටෝරියල් ගැන කරන ඕනම වෙබ්සයිට් එකකට මේ ක්‍රමය පාවිච්චි කරන්න. ඉතින් ඒ වගේම ඕගොල්ලන්ට YouTube link share කරනකොට දැන් ඕගොල්ලෝ YouTube channel එකක් කරනවා නම් YouTube channel එකේ මොකක් හරි download app එකක් වගේ දෙනවා නම් ඕගොල්ලෝ description එකේ ඒ link එක මේ විදියට short කරලා දුන්නත් ඕගොල්ලන්ට ආදායමක් උපයන්න පුළුවන්. ඉතින් මට මේ මෙතඩ් එක විතරයි ඕගොල්ලන්ට කියලා දෙන්න ඕන උනේ. ඉතින් මම උදාහරණයක් විදිහට තමයි මේ movie blog කියන එක ගත්තේ. ඉතින් ඔයාලට ටිකක් මහන්සිලා මේ විදිහට වෙබ්සයිට් එකක් හදලා තියන්න විතරයි තියෙන්නේ. ඕගොල්ලන්ට කිසිම දෙයක් කරන්න නැහැ. වෙබ්සයිට් එකට විසිටර්ස්ලා එන විදිහට ඔයාලට මුදල් හම්බ වෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ වෙබ්සයිට් එකට ටික කාලයක් ගිහිල්ලා අපිට මාස 2කින් 3කින් වගේ AdSense apply කරන්න පුළුවන් ඉංග්‍රීසි වෙබ් අඩවියක් නම්. ඉතින් AdSense හරහා ඔයගලන්ට වෙනම earning එකකට යන්න පුළුවන්. ඒ වගේම තමයි AdSense වගේම තවත් ad ලබා ගන්න පුළුවන් වෙබ්සයිට් ගොඩක් තියෙනවා. ඉතින් ඒ වගේ වෙබ්සයිට් වලින් ඔයගලන්ට සිංහලෙන් මේ බ්ලොග් සයිට් එක එහෙම නැත්නම් වෙබ්සයිට් එක කරගෙන ගියත් ඒවටත් ad ලබා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මම නැවත වතාවක් ෂෝට් ලින්ක් කියන වෙබ්සයිට් එකට ගිහලා මේ විදිහට රිෆ්‍රෙෂ් කර ගන්නවා. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන view දෙකක් කවුන්ට් වෙලා තියෙනවා. ඉතින් මම අර කලින් කියපු විදිහට මගේ YouTube channel එකෙත් මම share කරලා තියෙනවා link එකක්. ඒකෙන් ආපු විසිට කෙනෙක් තමයි අනිත් එක. ඉතින් මේ විදිහට ඒ වෙලාවෙම බලා ගන්න පුළුවන් ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ link එකට අදාළ earning එක ඕගොල්ලන්ට ලැබිලා තියෙනවා. මේ ක්‍රමයේදීත් අර YouTube වල වගේ ලංකාවේ විසිටර්ස්ලාට ගෙවන ප්‍රමාණය ටිකක් අඩුයි. ඉතින් ඕගොල්ලන්ට ඉංග්‍රීසි වෙබ්සයිට් එකක් කරගෙන යන්න පුළුවන් නම් ගොඩක් හොඳ ඉන්කම් එකකට යන්න පුළුවන් මේ ක්‍රමයෙන්. ඉතින් අපි බලමු withdrawal ගැන. මෙතන withdrawal කරන්න තියෙන්නේ හැම මාසෙකම 15 වෙනිදාට තමයි ඕගොල්ලන්ට withdrawal option එක ලැබෙන්නේ. ඉතින් මේකත් අර YouTube වල වගේම තමයි මාසයෙන් මාසෙට තමයි withdrawal ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ගේ minimum withdrawal එක PayPal එකට ගන්න පුළුවන් ඩොලර් 1කින් වගේ. ඉතින් මෙතන withdrawal method මේ ඔක්කොම ටික ඇක්ටිව් වෙන්නේ හැම මාසෙම 15 වෙනිදාට. ඉතින් ඔයාලට ටිකක් මහන්සි වෙලා ක්‍රියේටිව් විදියට වෙබ්සයිට් එකක් හදලා ඒ වගේම තමයි අලුතෙන් එන ඩීටේල්ස් දාලා මේ වෙබ්සයිට් එක අප්ඩේට් කරලා පවත්වාගෙන යන්න තමයි තියෙන්නේ. වැදගත්ම දේ තමයි ඉතින් ඔයගලන්ට AdSense වල වගේ ඉතින් YouTube එහෙමත් නැත්නම් වෙබ්සයිට් වලට AdSense ගන්නවා වගේ යම් කාලයක් AdSense ලබා දෙනකම් බලාගෙන ඉන්න ඕන නෑ. වෙබ්සයිට් එක හදපු දවස් ඉඳලම ඔයගලන්ට මේ ක්‍රමයෙන් මුදල් උපයන්න පුළුවන්. ඉතින් SL99 YouTube channel එක subscribe කරලා අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඉතින් අපි තවත් මේ වගේ වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.